ආයුබෝවන් මිනිත් සුවිස් පුවත් ප්‍රකාශය. හෝමාගම ප්‍රදේශයෙන් ශෝකජනක පුවතක් වාර්තා වෙනවා. හෝමාගම කටුවාන කර්මාන්ත පුරයේ පිහිටි කර්මාන්ත ශාලාවක අද 21 වෙනිදා අටගත් දරුණු ගින්නකින් මේ වන විට පුද්ගලයින් පස් දෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති බව හෝමාගම පොලිසිය සඳහන් කරනවා. ආරක්ෂිත ඉස්වැසුම් නිෂ්පාදනය කරනු ලබන කර්මාන්ත ශාලාවක මෙලෙස ගින්න හටගෙන තිබෙනවා. ගින්න හටගත් අවස්ථාවේදී සේවකයින් 80කට අධික පිරිසක් එම ස්ථානයේ සිට ඇති අතර ඔවුන් අතුරින් කිසිවෙකු හෝ එම ස්ථානයේ සිරවී ඇත්දැයි සොයා බලධාරීන් තවදුරටත් විශේෂ මෙහෙයුම් ක්‍රියාත්මක කරන බවයි වාර්තා වන්නේ. හටගත් ගින්න පාලනය කිරීම සඳහා බලධාරීන් මේ වන විටත් කටයුතු කරමින් සිටින බව හෝමාගම පොලිසිය වැඩිදුරටත් සඳහන් කළා. තවත් පුවත් ඉදිරියට රැඳී සිටින්න නෙක්ස්ට් සමග.